අපි හැටද කොහොම මේක? උඹ ලා බලයි නෑ නෑ උඹ ලා බලයි කොහොමත් කට වාචාලයි එහෙනම් කියපන්. උගුරු වේලෙනවා කීදි ගාලා මූණේ බේරෙනවා පස්සේ තේරෙනවා කොහමද මේක? ආවේ අඳුරිමයි දුම නැත්තම් කඳුලිමයි කිව්වොත් කිව්වේ පතුලිමයි එහෙනම් කියපන්. ගරු කරා රැප්පට රැප දම සැප්පට ඇන්දේ තොපි 60ද කොහොම මේක? උඹ ලා බලයි නෑ නෑ උඹ ලා බලයි කොහොමත් කට වාචාලයි එහෙනම් කියපන්. උගුරු වේලෙනවා ගාලා ගාලා මූණේ බේරෙනවා පස්සේ තේරෙනවා කොහමද මේක? ආවේ අඳුරිමයි දුම නැත්තම් කඳුලිමයි කිව්වොත් කිව්වේ පතුලිමයි එහෙනම් කියපන්. බය නෑඩ වැටුණට යටටම බයිලා ගාන උන්ට කපුට ජරා කරයි කටටම. අපි රජවරු තමයි යාළු මුළු රටටම. අඩ්ඩෝ කෑවට පස්සේ තමා සෙට් වෙන්නේ එම පපඩම. අපි ෂෝක් එකට සීලය රැක්කා වෙන ලෝකෙක දේවල් දැක්කා. මට බලු වැඩ කරන එපා ලෙසට කුණු හarp පැවසුව මගේ හිටි මැක්කා. රැපේ අන්නන් දක්ක දක්කා කිව්ව උන්ලා කරා කොක්කොක් ලෝටා ඔයාගේ සින්දු නම් ෆොක්කොක්. ඔව් මගේ පණිවි ළඟදිම හක්ක. සීතල ගාපුන් හත්ති දානවා බාගෙට බාගයක් පැත්ති දානවා. මේකට ලෝඩයි ගත්තිය මට ආතල් මුල්ලු සතියම. තනි වචනෙන් කැඩුවා මල් වට්ටිය. අතරින් පතරින් ඉඩ නෑ ඩෝ පිරිලා මේ කට්ටිය. මම රයිම් කරා කූඩැල්ලෝ සෑහෙන්න එක පාර අයින් කරා. බඩු ලයින් කරා එක්කෝ අපි මොලෙන් එක්කෝ අපි අතින් පයින් කරා. උන්ලා සයින් කරා අපි සෙනක කර ඒවා උන්ලා හෙන ටයිම් කරා. මෝඩයින් කරා නෑ ඩෝ මගේ තර්ක මම මාව හොඳට වයින් කරා වයින් කරා. මම රයිම් කරා කූඩැල්ලෝ සෑහෙන්න එක පාර අයින් කරා අයින් කරා. බඩු ලයින් කරා එක්කෝ අපි මොලෙන් එක්කෝ අපි අතින් පයින් කරා පයින් කරා. උන්ලා සයින් කරා අපි සෙනක කර ඒවා උන්ලා හෙන ටයිම් කරා ටයිම් කරා. මෝඩයින් කරා නෑ ඩෝ මගේ තර්ක මම මාව හොඳට වයින් කරා. පිනටත් ගහලා ටෝක තෝල්ද හොඳටම වැදිලා ගෑනට කෝල්ද දුක්ඛ නැති වෙන්න ගත්තේ එතකොට එතනෝල්ද. හරි නිකමට හරියට පැටලිලා බලපල්ලා අපේ උන්ලා කොපමණ මෝල්ද. ප්‍රශ්න තිබ්බා සෝල් කන්ට්‍රෝල් A and delete all කියන තරමකට හීනියට කරන රෝල් කොහොමත් කෙලි ලෝල්. අපි උන් ගැහුවෙත් කැපි තෝලු වලින් කිව්වේ ඔලු වලට ප්‍රසිද්ධියේ බැන මට ගනු එපා කෝල් සුද්දා. බඩු අරන් දීලා මමත් ඇද්දා හැබැයි පොඩි කාලේ රැප තනි බැද්දා මම තමා මේකේ වැද්දා හැම සතාවම පැද්දා. ඉතින් මට ගේමක් නෑ ඩෝ ගේමක් දෙන්න කවුරුත් නැද්දා කවුරුත් නැද්දා.